කාර්මික දැනුම සොයා යන ඔබ වෙනුවෙන්ම ඉදිරිපත් කරන වීඩියෝ මාලාවන් නෝමිලේම නැරඹීමට අවස්ථාව. දන්න සිංහලෙන් කාර්මික ශිල්පය නිවරදිව කියලා දෙන ලංකාවේ අංක 1 කාර්මික YouTube channelය. අයබෝවන් සුබ දවසක්. ඔන්න ගොඩක් දෙනෙක් ගිල්ලීම පරිදි ඇනලොග් මල්ටිමීටර් එකකින් ඇම්පියර් එක මැනගන්න කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කියලා දෙන්න හිතුණා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලට අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අද වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම අපි ඉගෙන ගමු ඇනලොග් මල්ටිමීටර් එකෙන් කොහොමද නිවැරදිව ඇම්පියර් එක මැනගන්න කියලා. ඉතින් මේකෙදි සැලකිලිමත් වෙන්න ඕන ප්‍රධාන කරුණු කිහිපයක් තියෙනවා. ඔයාලඟ තියෙනවා නම් ඩිජිටල් මල්ටිමීටර් එකක් ඉතාමත්ම පහසුවෙන් ඔයාලට ඇම්පියර් එක මැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වුණත් ඇනලොග් මල්ටිමීටර් එකෙන් ඩිරෙක්ට්ලි අපිට ඇම්පියර් එක මැනගැනීමේ හැකියාවක් නැහැ. අපිට සංඛ්‍යා දෙක එකතු කරලා පොඩි පොඩි සුළු කිරීම් කරලා තමයි ඇම්පියර් එක ලබා ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඩිජිටල් මල්ටිමීටර් එකෙන් නම් අපිට අවශ්‍ය රේන්ජ් එකට දාගෙන අපිට ඩිස්ප්ලේ එකේ පෙන්වුම් කරන ඇම්පියර් එක හරියටම මැනගැනීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මේ මල්ටිමීටර් එකේ මිලි ඇම්පියර් 400ක් දක්වා උපරිම AC සහ DC ඇම්පියර් එක මැනගැනීමේ හැකියාවක් තියෙනවා. මේකේ සඳහන් කරලා තියෙනවා. මෙතෙන්ට අපිට සිලෙක්ටර් ස්විච් එක කරකවලා කෙලින්ම අපිට ඩිස්ප්ලේ එකේ එන සටහන් වලින් අපිට බලන්න පුළුවන් මිලි ඇම්පියර් ප්‍රමාණය කොපමණ පෙන්නනවද කියලා. ඒ වුණත් ඇනලොග් මල්ටිමීටර් එකේ මේක ඉතාමත්ම ටිකක් අපහසු වෙන හින්දා ඔයාලට අද ඒ වීඩියෝ එක කරන්න ඕන කියලා හිතුණා. ඉතින් මම මෙතෙන්ට ඔයාලට 12 load බැටරියක් අරගෙන සාමාන්‍යයෙන් 12 load LED light එකකට අරගන්න මිලි ඇම්පියර් ප්‍රමාණය කොහොමද බලාගන්නේ කියලා මම ඔයාලට සරලවම මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන අතරතුර පෙන්නන්නම්. ඇනලොග් මල්ටිමීටර් එක පාවිච්චි කරලා මේ DC බල්බ් එකට කොපමණ මිලි ඇම්පියර් ප්‍රමාණයක් ගන්නවද කියලා. ඉතින් බැටරියට ධන ඍණ වයර් දෙක මම සම්බන්ධ කරලා බල්බ් එකට ඩිරෙක්ට් ඍණ වයර් එක මේ විදිහට කනෙක්ටර් බාර් එකෙන් සම්බන්ධ කරගන්නවා. මේ විදිහට පරිපථ සැකස්මක් ඔයාලට තියෙනවා නම් ඔයාලට සරලවම මේක කරගන්න පුළුවන්. හරි, මේ විදිහට ඔයාලා මෙතන ධන වයර් එක සම්බන්ධ කිරීමක් සිදු කරන්නේ නැහැ. අපි මෙන්න මේ වයර් දෙකට ට්‍රෙස්පොප් දෙක තියලා තමයි මිලි ඇම්පියර් ප්‍රමාණය අපි ගණනය කරන්නේ. ඉතින් මම මෙතන ඔයාලට පෙන්නන්නම් වයර් දෙක එකට එකතු කරලා බල්බ් එක දැල් වෙනවා. දැන් අපි බලමු ඇනලොග් මල්ටිමීටර් එකෙන් කොහොමද හරියටම රීඩින් එක අරගන්න කියලා. ඉතින් ඇනලොග් මල්ටිමීටර් එකක් ඔයාලා අතට ගත්තාම මුලින්ම කරන්න ඕන ප්‍රථමව කරන්න ඕන එක දෙයක් තියෙනවා. ගොඩක් ටෙක්නීෂියන්ලා මේක කරන්නේ නැහැ. මුලින්ම අපි මල්ටිමීටර් එකකින් රීඩින් එකක් ගන්න කලින් කොම්මන හෝ රීඩින් එකක් ගන්න කලින් අපි මල්ටිමීටර් එක 0 කරගෙන ඉන්න ඕනේ. කියන්නේ මෙතනදී ඇනලොග් මල්ටිමීටර් එකේ ප්‍රතිරෝධ සොයන රේන්ජ් එකට දාලා අපිට පුළුවන් මේ ඇනලොග් මල්ටිමීටර් එකේ තියෙන ට්‍රෙස්පොප් දෙක එකට ස්පර්ශ වෙන විදිහට තියාගෙන අපිට මේ ගමන් කරන කටුව හරියටම දක්ෂිනාවර්තව තියෙන 0 පොසිෂන් එකට අපි ස්ථානගත කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට මෙතන තියෙන ප්‍රීසෙට් එක කරකැවීම තුලින් ඔයාලට පුළුවන් මේක කරගන්න. අපිට මේ ආකාරයට මෙතන සෙලවෙන කටුව නැත්තම් ගමන් කරන කටුව හරියටම 0 එක කෙලින් බිඳුව කියන ස්ථානයට හරියටම මෙතනින් තියාගත්තට පස්සේ අපිට ලබා ගන්න දත්ත නැත්තම් මිනුම් හරියටම සාර්ථකව ලබා ගන්න පුළුවන්, නිවැරදි මිනුම් ලබා ගන්න පුළුවන්. ඇනලොග් මල්ටිමීටර් එකේ මේ විදිහට රේන්ජ් කිහිපයක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේකේ සටහන් වෙලා තියෙනවා සිලෙක්ටර් ස්විච් එක වටේ. මම අනිත් ඒවා මේකේ සඳහන් කරන්න යන්නේ නැහැ. මම ඊට කලින් වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තියෙන හින්දා මෙන්න මේ පෙන්නන DC ඇම්පියර් එක මනින මෙන්න මේ රේන්ජ් එක වලට බලා ගන්න පුළුවන්. මයික්‍රෝ ඇම්පියර් 50 තියෙනවා, මිලි ඇම්පියර් 2.5 තියෙනවා, මිලි ඇම්පියර් 25 තියෙනවා, මිලි ඇම්පියර් 250 තියෙනවා. ඉතින් මෙන්න මේ උපරිම මිලි ඇම්පියර් 250ක් ඇතුළත රේන්ජ් එකේ ඔයාලට DC ඇම්පියර් එක මැනගන්න පුළුවන්. DC ඇම්පියර් එක මිලි ඇම්පියර් 250ට වඩා මැනගැනීමේ හැකියාවක් නැහැ. ඒ මොනොත් අභ්‍යන්තර පරිපථයට හානි සිදු වෙන්න පුළුවන්. ඔයාලා මුලින්ම මිලි ඇම්පියර් ප්‍රමාණය මනින්න කලින් ඔයාලා වැඩිම අගේ සිට තමයි මැනගෙන එන්න ඕනේ. එතකොට ඔයාලට මේකේ දෝෂයක් නැතුව මැනගැනීමේ හැකියාවක් තියෙනවා. මේකේ උපරිම අගේ මිලි ඇම්පියර් 250 හින්දා 250ට දාලා මනින්න පුළුවන්. ඒ වගේම මෙතන උදාහරණයක් විදිහට මම පෙන්නනවා මිලි ඇම්පියර් 25 කියන රේන්ජ් එකට දැම්මොත් ඔයාලා මැනගන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා 0 10 20 30 40 50 කියන රේන්ජ් එකක් තියෙනවා. ඒ කියන්නේ 10
අගයකට ඔයාලා දැම්මොත් ඔයාලා මනින්න ඕනේ 10 අගයෙන් තමයි. එතකොට 10 20 30 40 50 කියන මෙන්න මේ ඉලක්කම් රේන්ජ් එකේ තමයි ඔයා මැනගන්න ඕනේ. ඉතින් මේකේ උපරිම අපිට මැනගන්න පුළුවන් වෙන්නේ මිලි ඇම්පියර් 25 ඉඳ අපි දාපු රේන්ජ් එකේ මෙතන මිලි ඇම්පියර් 50ක අගයක් තියෙනවා. ඒ කියන්නේ කොටස් 50ක් තියෙනවා. කොටස් 50ක් තිබුණාට අපිට මිලි ඇම්පියර් 25යි මැනගන්න පුළුවන් වෙන්නේ. අන්න ඒකින්ද අපිට සිදු වෙනවා මේකේ එක කොටසකට එන්න පුළුවන් මිලි ඇම්පියර් අගය අපි හොයාගන්න ඕනේ. අන්න ඒක නිසා මම කලින් වගේ කොටස් 50ක් තියෙනවා. අපි 10 රේන්ජ් එකට දාපු හින්දා ඒක නිසා අපි සිදු කරන්න ඕනේ 25 කියන එක අපි කොටස් ගානෙන් බෙදන්න ඕනේ. මොකද අපි මෙතන සිලෙක්ට් කරගත්තේ 25 කියන රේන්ජ් එක හින්දා අපි 25 බෙදනවා 50න් අපිට එතකොට ලැබෙනවා එක මේ කොටසක මිලි ඇම්පියර් කොපමණ තියෙනවද කියලා. 0.5ක් මිලි ඇම්පියර් තියෙනවා. ඒ කියන්නේ මෙතන උදාහරණයක් විදිහට 20ක් ගත්තොත් 20 වෙනි කොටසට අපි ගුණ කිරීමක් සිදු කර ගන්න ඕනේ 0.5න්. එතකොට අපිට ලැබෙනවා හරියට මිලි ඇම්පියර් ප්‍රමාණය. අන්න එහෙම තමයි මේකේ රීඩින් එකක් ගන්න. මම හිතනවා කීප එක පැහැදිලි වෙන්නේ නැති කියලා. දැන් අපි බලමු මේකේ මිලි ඇම්පියර් 25 කියන රේන්ජ් එකට දාගෙන මම ඔයාලට මේකේ උදාහරණයක් විදියට මේ DC බල්බ් එකේ තියෙන මිලි ඇම්පියර් ප්‍රමාණය මැනගැනීම තුලින් ඔයාලට මේක පැහැදිලි කරන්න. දැන් මම මේ විදියට ටෙස්ට් ප්‍රොබ් දෙක තියෙනවා ධන වයර් එකට සහ බල්බ් එක රිටර්න් වයර් එකට. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 10 රේන්ජ් එකෙන් බලන්න 10 20 30. ඒ කියන්නේ 30ටත් වඩා අගයක් පෙන්නනවා 30 මේ කටුව 33ට ආසන්නව වෙනවා. ඒ කියන්නේ 33 කෙලින් හරියටම කටුව නවතිනවා. එතකොට අපි මේක ගණනය කිරීමක් සිදු කරගන්න වෙන මේ විදිහට අපිට කොටස් ආවා සම්පූර්ණ කොටස් ගණන 33ක්. ඒක වැඩි කරන්න ඕනේ 0.5. මොකද එක කොටසක අගය උනේ මිලි ඇම්පියර් 0.5 ඉඳලා අපි මේක 0.5න් ගුණ කිරීමක් සිදු කරගන්න. එතකොට අපිට උත්තරයක් එනවා 16.5 මිලි ඇම්පියර් කියලා. අන්න ඒ මිලි ඇම්පියර් ප්‍රමාණය තමයි නිවැරදිව ගණනය කරගන්නේ. එතකොට අපිට DC බල්බ් එකට මිලි ඇම්පියර් 16.5ක් ගන්නවා කියලා අපිට මේ ඇනලොග් මල්ටිමීටර් එකෙන් මෙන්න මේ විදිහට රීඩින් එක ගත්තොත් අපිට සාර්ථකව මැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා මේක පොඩ්ඩක් අත්හදා බලන්න. ඔයාලට ප්‍රැක්ටිකල් කරනකොට ඔයාලගේ එන්න පුළුවන් දෝෂවලට අනිවාර්යයෙන්ම ඔයාලට පිළිතුරු ලැබෙයි. ඉතින් වීඩියෝ එක වටිනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, තවත් ඔයාලකට බලන්න ෂෙයා කරන්න, ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න.